සුබ දවසක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරන හැම දෙනාටම ඔය කවදාවත් අහලා නැති ඔයාට කවුරුත් කියලත් නැති ලෝකෙ පළවෙනි වතාවට කරන සුවිශේෂී අනාවරණයන් කීපයක් එක්ක තමයි අද මම මේ වීඩියෝ එක අරගෙන එන්නේ. අලුත් භූතල මායිම විද්‍යාඥයන් අනුමාන කළාට වැඩිය ශ්‍රී ලංකාවට ආසන්නයි. ඉන්දියානු සාගර තැටිය ඉන්දු ලංකා මහද්වීපයට යටින් ගමන් කරන්න පටන් අරන් තියෙනවා. කොළඹ මිනිසුන් දහස් ගානකට ජීවිත අහිමි කරපු කොමරින් ගිනිකන්ද සක්‍රිය වෙයිද? ඉතින් මේ සියලු තොරතුරු ගැන දැනගන්න පුළුවන් ඔයාට මේ වීඩියෝ එකේ අවසානයේ දක්වාම රැඳී සිටියොත්. මීට අවුරුදු 15කට විතර කලින් විද්‍යාඥයන්ගේ මතය වුණේ ඉන්දු ඕස්ට්‍රේලියානු භූතලය ශ්‍රී ලංකාවට කිලෝමීටර් 2000ක් පමණ පහළින් බිඳී යයි කියලා. නමුත් 2012 ඉන්දියානු සාගරයේ ඇති වුණු භූතල මායිමක නොවන විශාල භූකම්පනයත් සමගම මේ අදහස් සියල්ල වෙනස් වෙනවා. එතනින් පසු විද්‍යාඥයන් විසින් සලකුණු කරපු මායිම ශ්‍රී ලංකාවට කිලෝමීටර් 700ක් පමණ ආසන්නයටම එනවා. වසරින් වසරම මේ සෙයිස්මික් මාලය තවදුරටත් ශ්‍රී ලංකාවට ආසන්න වන බවක් තමයි පෙනී යන්නේ. හරි, මෙච්චර කාලයකට මේ විද්‍යාඥයෝ මේ භූකම්පන රටාවත් එක්ක තමයි මේ කලාපය අඳුරගන්නේ. Google තාක්ෂණයත් එක්ක මා විසින් මේ කලාපය කාලයක ඉඳන් නිරීක්ෂණය කරපු එකක්. මේ කලාපය අලුතෙන් ඇති වුණු භූ විෂමතා ලක්ෂණත් එක්ක භූකම්පන රටාවන් සංසන්දනය කරලා පැහැදිලි අවබෝධයක් ගන්න පුළුවන් මොන වගේ තැනකින්ද මෙම බෙදී යාම සිද්ධ වෙන්නේ කියලා. ඔය අංක එකෙන් මම පෙන්වලා තියෙන්නේ අලුත් භූපැල්ම කාල්ස්බර්ග් රිජ් එකට සම්බන්ධ වන ස්ථානය. ඔය කාල්ස්බර්ග් රිජ් එකේ අනෙකුත් ස්ථාන වලට වැඩිය 5.5, 6.5 ආදී විශාල මට්ටමේ භූකම්පන සිදුවන ස්ථානයක් තමයි මෙම ස්ථානය. ඔය මම අංක දෙකෙන් පෙන්නලා තියෙන මාලදිවයින පිහිටි ලක්කදීව් රිජ් එක පුපුරලා ගිහිල්ලා තියෙනවා. ඉතින් අපි මේ ස්ථානයෙන් අපේ යාකිරීම ආරම්භ කරමු. කම්පන රටාවන් අනුව මේ ලක්කදීව් රිජ් එකේ යම්කිසි දුරකට මේ පැලීම ඇති බව විශ්වාස කරන්න පුළුවන්. දැන් අපි සාගර පතුලේ තියෙන විශාල පැලීම් සහ කිඳා බැසීම් පිළිබඳ අවධානය යොමු කරමු. අපිට සාගර පතුලේ තියෙන සියලුම පැලීම් මේකට සම්බන්ධ කරගන්න බෑ. මම මෙතන අදාළ කරගන්නේ පහුගිය කාලය පුරාවට දිගින් දිගටම භූචලන සිදුවුණු ස්ථාන විතරයි. ඉතින් ඔය අංක 3 සහ 4 ස්ථානයන්ගේ විශාල පැලීම් දෙකක් තියෙනවා. ඒත් එක්කම ඔය අංක 5 ස්ථානයේ විශාල කුහරයක් පේනවා. මම මගේ කලින් වීඩියෝ එකකින් පෙන්වා දුන්නා ශ්‍රී ලංකාව ආසන්නයේ විශාල භූපැල්මක් ඇති වී තිබෙන බවට. මාතර දෙවුන්දර තුඩුවේ ඉඳන් හරියටම කිලෝමීටර් 400ක් පහළින් තියෙන මේ පැල්ම කිලෝමීටර් 62ක් දිගයි. ඒ කියන්නේ කොළඹ ඉඳන් බේරුවල අලුත්ගමට තිබෙන දුරට සමානයි. අනිත් කාරණේ මේ පැල්ම ඊටමත් ආසන්න කාලයකදී සිද්ධ වුණ දෙයක්. ශ්‍රී ලංකාවේ දකුණු ප්‍රදේශයට තදින් දැනෙන විදිහට මේ ප්‍රදේශයේ භූකම්පන කීපයක්ම පහුගිය කාලේ සිද්ධ වුණා. මීළඟට අම්පාර පානම මුහුදේ කිලෝමීටර් 260ක් ගිනිකොන දිශාවට යනකොට තවත් භූපැල්මක් හම්බ වෙනවා. මේ ස්ථානයත් විටින් විට ඊටම සක්‍රියව තියෙන ස්ථානයක්. මේ තමයි 2012 විශාල භූකම්පනයෙන් පස්සේ දිගින් දිගටම කම්පන සිදුවුණු කලාපය. ඊළඟට 2004 විශාල සුනාමි තත්ත්වයක් ඇති කරපු සුණ්ඩා භූතල මායිමට සම්බන්ධ වෙනවා. මේ ආකාරයෙන් අපිට බලා ගන්න පුළුවන් මොනතරම් ශ්‍රී ලංකාවට ආසන්නයෙන් ඉන්දු ඕස්ට්‍රේලියානු භූතලය බිඳී යයිද කියලා. ඉතින් පැහැදිලි සාක්ෂි ඇතුව ඔයා මේ ටික දකින්න ඇති. ඉතින් මේ ටික හරියට තේරුම් ගන්න නැතුව සමහර විද්‍යාඥයන් කියනවා තවමත් ශ්‍රී ලංකාව ඉතාමත් ආරක්ෂිත ස්ථානයක පිහිටලා තියෙන්නේ කියලා. මේ සියලු දේවල් දිනෙන් දිනම වෙනස් වෙමින් පවතිනවා. ඒ නිසා ජාතියක් විදියට අපි යම්කිසි උපද්‍රවයකට සූදානම් වීමක් සිද්ධ වෙන්නේ නැහැ. මේ බිඳී යාම නිසා සිද්ධ වෙන අනිත් අතුරු ප්‍රතිඵලය මොකක්ද කියලා මම දැන් පැහැදිලි කරන්න. අලුත් භූතල මායිමේ වැඩිම සක්‍රියතාවයක් ඇති පැත්ත තමයි නැගෙනහිර. එම නිසා එම කලාපයේ භූතලය වැඩිපුර ඇදීමකට ලක් වෙනවා. ඉන්දු ඕස්ට්‍රේලියානු මහද්වීප තලය වසර මිලියන 550ක් පැරණි. ඒත් ඉන්දියානු සාගර තලයේ වයස වසර මිලියන 100කටත් අඩු වෙනවා. මේ තල දෙක අතර තියෙන සම්බන්ධතාවය සාපේක්ෂව දුර්වල සම්බන්ධතාවයක් තමයි තියෙන්නේ. දැඩි තෙරපුමකදී ඕනම අවස්ථාවක මේ සම්බන්ධතාවය බිඳී යන්න පුළුවන්. එවැනි බිඳී යාම් කලින් සිද්ධ වුණු බවට භූගෝලීය සාක්ෂි තියෙනවා. මේ නිසා බෙන්ගාල බොක්ක ආශ්‍රිත ලාබාල සාගර තලය ක්‍රමානුකූලව තමන්ගේ දිශාව වෙනස් කරමින්
ඉන්දු ශ්‍රී ලංකා මහද්වීප තලයට යටින් ගමන් කරන බවක් පෙනී යනවා. මේ ඔබ දකින්නේ ඉන්ටර්ප්ලේට් කියන භූකම්පන වර්ගය දක්වා ඇති සිතියම. අන්න ඒ හේතුව නිසා තමයි ඉන්ටර්ප්ලේට් කියන භූකම්පන වර්ගය ශ්‍රී ලංකාවේ සහ ඉන්දියාවේ පහුගිය කාලය පුරාවටම විශාල වර්ධනයක් දකින්න හම්බ වෙන්නේ. ඉතින් මේ ක්‍රියාවලිය වේගවත් වුණොත් යම්කිසි කාලයක ඉන්ටර්ප්ලේට් එර්ත්ක්වේක් වර්ගයේ පසු කාලෙම මේජර් ප්ලේට් එර්ත්ක්වේක් දක්වා පරිවර්තනය වෙන්න පුළුවන්. පැහැදිලිව බලන්න ඉන්දු ශ්‍රී ලංකා මහද්වීපික තලය සහ සාගරික තලය අතර තියෙන දල බෑවුම. හරියටම භූතලයක් යටින් භූතලයක් ගමන් කරන ස්ථානයක් වගේ. භූතලයක් ගිල ගැනීමේ සබ්ඩක්ෂන් සෝන් එක හැරුණුකොට සාමාන්‍ය වෙරළ තීරයක ලෝකයේ වෙන කොහෙවත් මෙවැනි භූ විෂමතා ලක්ෂණයක් දකින්නට හම්බ වෙන්නේ නැහැ. අන්න ඒ නිසා අපට විශ්වාස කරන්න පුළුවන් දෙයක් තමයි වසර මිලියන ගානක ඉතිහාසය තුළ මේ සිදුවීම අඩු වැඩි වශයෙන් සිද්ධ වෙන්න ඇති කියලා. ඉතින් මට විශ්වාස කරන්න පුළුවන් මේ ක්‍රියාවලිය තදින් සිදුවන අවස්ථාවල ඉන්දියාවේ ඩෙකෑන් ආශ්‍රිත ගිනිකඳු ක්‍රියාකාරකම් සහ ශ්‍රී ලංකාවේ බටහිර වෙරළ තීරයට ආසන්න මුහුදයට පිහිටි සබ්මැරින් ගිනිකන්දක් වන කොමරින් රිජ් එක ක්‍රියාත්මක වෙන්න ඇති. ජෝඩ් රොඩ්රිගස් කියන පෘතුගීසි ජාතිකයාගේ සටහන් වලට අනුව 1615 වෙදි කොළඹට තදබල භූකම්පනයක් සිද්ධ වෙලා තියෙනවා. ඔහු කියන විදිහට භූකම්පනයට පැයකට පමණ කලින් ඉඳලා බස්නාහිර මුහුද ගෙන්දගම් සුවඳ සහිත විශාල දුමකින් වැහි ගිහිල්ලා තියෙනවා. රක්තවර්ණ ගිනියම් වූ තලප වැනි කොටස් කොළඹ වෙරළ ආශ්‍රිතව තිබිලා තියෙනවා. කොමරින් කියන සබ්මැරින් වෝල්කානෝ එක ක්‍රියාත්මක වීමත් සමගම ඒ ආශ්‍රිත මුහුදේ මැග්නිටියුඩ් 8කට ආසන්න විශාල ප්‍රමාණයේ භූකම්පනයක් සිද්ධ වෙලා ඒ කම්පනය කොළඹට තදින් දැනුණු බවට තමයි විශ්වාස කරන්න පුළුවන්. මේ සිද්ධිය වෙලා තියෙන්නේ වැඩි ඈතක නෙමෙයි වසර 400ක වගේ නූතන අතීතයේ. කොමරින් රිජ් එක ආශ්‍රිත භූ විෂමතා ලක්ෂණ නිරීක්ෂණය කිරීමේදී එවැනි සිදුවීම් 20කට වැඩිය වෙලා තියෙනවා කියලා විශ්වාස කරන්න පුළුවන්. එවැනි සමහර අවස්ථාවල විශාල සුනාමි තත්ත්වයන් පවා ඇති වෙන්නට ඇති. ගිනි කඳු වලින් පිටවන සල්ෆර් වගේ රසායනික ද්‍රව්‍ය අරගෙන තමයි මේ රැලි ගොඩබිමට එන්නේ. සල්ෆර් කියලා කියන්නේ ගෙන්දගම්. කොළඹට ඉතිහාසයේ කියලා තියෙන්නේ ගෙන්දගම් පොළොව කියලා. ඉතින් අදටත් බස්නාහිර පළාතේ වගුරු බිම් ආශ්‍රිතව ගෙන්දගම් ඕනෑ තරම් තියෙනවා. ඉතින් අතිශයින් සක්‍රිය මේ භූතල විභේදනය නිසා මෙවැනි සිදුවීම් ඉදිරියේදී සිද්ධ වෙන්න පුළුවන්. තව දෙයක් මේ කොමරින් රිජ් එකේ ක්‍රියාකාරකම් හින්දා තමයි ශ්‍රී ලංකාව ක්‍රමයෙන් ඊශාන දෙසට තල්ලු වෙලා යන්නේ. එකම භූතලයේ කොටස් වෙන වෙන දිශාවන්ට චලනය වීම පිළිබඳව පැහැදිලි සාක්ෂි මට දැන් පෙන්වන්න පුළුවන්. මේ තියෙන්නේ 2010 සහ 2023 Google Earth ඡායාරූප දෙකක්. ඔය කණ්ඩියෙන් පල්ලෙහා පේන්නේ සාගර තලය. මූලතිව් සිට කිලෝමීටර් 160ක් දුරින් සාගර තලයේ බලන විශාල ගල් කුලක් වගේ දෙයක් මතුවෙලා තියෙනවා. Google තාක්ෂණය නිවැරදි නම් මෙය වසර 13ක් ඇතුළත සිදුවුණු වෙනස්කමක්. කිලෝමීටර් 525ක් ඉහළ සිට ගන්නා ලද ඡායාරූපයේ එම ගල් කුල පැහැදිලිව පේනවා. නමුත් අපිට සීගිරි ගලවත් මෙතන පේන්නේ නැහැ. ශ්‍රී ලංකාව ආසන්නයේම තියෙන හින්දා මේ ගැන පරීක්ෂණයක් වුණත් පවත්වන්න බැරි කමක් නැහැ. ඒ හා සමානව ශ්‍රී ලංකාවට ආසන්න නැගෙනහිර සාගර තලයේ ඇතිවුණු විවිධ වෙනස්කම් බොහෝමයක් තියෙනවා. ඉන්දියානු සාගර තලය මහද්වීප තලය තුළට තෙරපීම නිසා මෙවැනි වෙනස්කම් ඉක්මනින් සිද්ධ වෙනවා ඇති. ඒ වගේම ඉන්දියාවේ සහ ශ්‍රී ලංකාවේ නැගෙනහිර තීරය පුරාවට වර්ධනය වුණු භූචලන වලටත් හේතුව මෙයම වෙන්න පුළුවන්. බාහිර පොළොවට ඉතාමත් සුළුවෙන් දැනුණත් අතුරු ප්‍රතිඵල විදියට නායා යෑම් ගල් පෙරලීම් ගිලා බැසීම් සිදු කරන ඉන්ටර්ප්ලේට් භූකම්පන ගැන කරන මගේ මීළඟ වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔබ සැමට සුබ අනාගතයක්. මං ගිහිල්ලා එන්නම්.